හරි ඉතින් අපි කලින් වීඩියෝදී කතා කළා වෙපන් සිස්ටම් එකේම හදාගන්න කොහොමද කියලා අපේ කෑව විතරයි ඒක වෙපන් සිස්ටම් එක දැන් හදාගත්තනේ අපි අපි ඊළඟට බලමු මෙයා වෙඩි තියෙන වගේ ක්‍රමයක් කියන්නේ දැන් අපි ෆයර් අවුට් කරන්න බෑ ලෙෆ්ට් ක්ලික් කරාම ෆයර් අවුට් වෙන්න බෑනේ. ඒතර එහෙම වෙඩි තියෙන ක්‍රමයකට මෙයාව හදන්නේ වෙඩි තියෙන ක්‍රමයක් නෙවෙයි කියන්නේ වෙඩි තියන්න හදන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම අපිට ඕන වෙනවා ප්‍රොජෙක්ටයිල් එක. ඒ කියන්නේ උණ්ඩයක් ඕන වෙනවා. ඒතර කියන්නේ තව ඇක්ටර් කෙනෙක්. මම වෙපන් සිස්ටම් එකේ හදා ගන්න තව ඇක්ටර් කෙනෙක්. එයා තමයි රීනේම් කරගන්න මම ප්‍රොජෙක්ටයිල් මාස්ටර් කියලා. හරි. එතකොට දැන් මේකට තමයි අපි උණ්ඩේ දාන්න ඕනේ. ඒතර මම මුලින්ම ස්කෙලටල් මෙෂ් එකක් නෙමෙයි අපි බලමු අපේ FPS weapon download එකේ weapon වල meshes වල ammunitions වල මොනවද තියෙන්නේ කියලා. හරි. තියෙන්නේ static meshes නේ. ප්‍රශ්නයක් නැහැ. අපි එහෙමොත් projectile master එකට දාගමු static mesh එකක්. ඒතර static mesh එක වෙන්න ඕනේ අපි දාගමු මේ වගේ essential 9mm එකක් දාගමු. එන්න 9mm එක මම දාගත්තා. දැන් ගොඩක් පුංචි ඉඳ මේක පේන්නේ නැහැ දැනට. දැකලා පොඩි එකක් තියෙනවා නේද? ඒක උන size එක ලොකු කරගන්න 2 වගේ මොකද එහෙම size එක ලොකුයි. මෙතන මගේ උන්නේ. ඊළඟට දැන් මම කරන්න ඕනේ left click කළාම මම මේක close කරගන්න. ඊට මම කරන්නේ මම left click කරාම උණ්ඩේ fire වෙන්න බෑනේ. මම මුලින්ම 30% blueprint වලට ගිහිල්ලා අපි හදාගමු අලුතෙන් ඉස්සෙල්ලා මුලින් key එකක් දුන්නේ setting වලට ගිහලා project setting වල input වල action mapping වල දෙමු අලුත් key එකක් primary fire කියලා මොකක් හරි event එකක්. කියන්නේ mouse එකේ left click නේ. left mouse button. හරි. ඊළඟට 30% character එකට ගිහිල්ලා දැන් මෙතන call කරන්න primary fire. නැති ඊළඟට දැන් primary fire වෙද්දි උණ්ඩයක් ඇති වෙන්න ඕනේ. උණ්ඩයක් spawn වෙන්න ඕනේ. එහෙනම් press කරද්දි මම ලියනවා මෙතනින් අලුත් එකක් spawn actor from class. හරි. එතකොට class එක වෙන්න ඕනේ මොකද්ද? class එක වෙන්න ඕනේ projectile master. ඊට spawn transform එකකුත් අහනවානේ. spawn transform එක වෙන්න ඕනේ weapon එකේනේ. ඒත් weapon එක දැනට save වෙලා තියෙන spawn weapon වල. spawn weapon වලින් මම ගන්නවා get skeletal mesh එක දෙන්නේ නෑ. එහෙම නැත්තම් මට දැන් පුළුවන් weapon to spawn එකකින් අපි බලමු get වගේ දැන් මට කරන්න ඕනේ අපේ ගන් එකේ පොයින්ට් එකෙන් මතුවෙන්න කියලා අපි කියන්න ඕනේ. එතකොට අපි ඒකට මෙහෙම වැඩක් කරනවා. අපි පුළුවන් primary fire එකේ මුලින්ම cast කරන්න. cast to weapon actual master එකට අපි cast කරලා ඒ object එක විදිහට දෙනවා spawn weapon එක. මට mouse එක click කරන හොරයි. type කරනවා get spawn weapon. හරි. ඊට පස්සේ spawn weapon එක මම ගන්නවා get skeletal mesh එක. ඒ skeletal mesh එකෙන් ගන්නවා get
socket transform ඒ transform එක දෙන මෙන්න මෙතන. හරි. ඊළඟට ඔයගොල්ලන්ට පුළුවන් අපේ පාවිච්චි කරපු weapon වල meshes වලට ගිහිල්ලා ඒ meshes වල අපි පාවිච්චි කරන මෙන්න මේ skeleton එකනේ. scale එකේ මෙන්න මේ muscle කියන socket එක අපි දෙන්න ඕනේ. ඒතර මගේ නම් default muscle කියන socket එක මේකේ තියෙනවා. ඔයගොල්ලන්ගේ එහෙම socket එකක් නැත්නම් මෙන්න මේක right click කරලා add socket ගිහිල්ලා muscle කියන socket එක දෙන්න. ඒතර ඔය වගේ දැන් අපි පාවිච්චි කරපු gun තුනක් තියෙනවානේ. ඒ value වල socket එකේදී නම් sorry අපි මේක පාවිච්චි කරමු. ඒකෙත් muscle කියන socket එකක් තියෙනවා. ඊළඟට අනිත් එක AK47 එකේදී නම් ඒකෙත් තියෙනවා මේ muscle කියන socket එක. හරි. අපි මේ skeleton එක නෙමෙයි ඕන වෙන්නේ. X skeleton එක. ඒකෙත් තියෙනවා muscle කියලා socket එක. ඒතර මෙන්න මේ නම තමයි අපි යන්න අතන්ට දෙන්න ඕනේ. ඒ third person character එකේ socket name එක. මම මේක close කරගන්න. right. දැන් නම් වැඩේ හරි. අපිට පුළුවන් play කරලා බලන්න. මුලින්ම අපි තුවක්කුවක් ගන්න ඕනේ. ඊට state එකට ගියා අන්න වැඩි තිබ්බා. දැන් ඔය පේනද මේ පොඩි උණ්ඩයක් මතුවලා තියෙනවා. හරි දැක්කද? ක්ලික් කරොත් අර චූටි උණ්ඩයක් එතන මතුවලා තියෙනවා. හැබැයි උණ්ඩයක් මතුවලා විතර මදිනේ නේ. උණ්ඩේ ඉස්සරහට ෆ්ලයි කරන්න ඕනේ. ඒතර ඒක කරන්නේ කොහොමද? අනිත් එක මේක දැන් මෙතන මේ ඔක්කොම ටික රන් කරන්න කලින් මුලින් බලන්න ස්පෝන් වෙපන් එක වැලිඩ්ද කියලා. හරි. නැත්තම් කියන්නේ වෙපන් එකක් නැත්තම් අපිට ෆයර් කරන්න බෑනේ. මොකද නිකන් ගේම් එකේ left click කරොත් එහෙනම් තමයි errors එන්න පුළුවන්. හරි. එතන මේ ටික මම ඔක්කොම rename කරනවා primary fire කියලා. හරි. කාලයකුත් දෙමු. ඒතර බුලට් එක ෆයර් කරන්න නම් අපි weapon master projectile master වලට ගිහිල්ලා component එකක් දෙන්න projectile movement. මෙතන projectile movement. ඔක දීලා ඔකේ තියෙනවා initial speed කියලා එකක්. ඔක අපිට දෙන්න පුළුවන් ලොකු value එකක්. මම දෙන්නම් 2000ක් වගේ දෙනට. ඊළඟට gravity එක 0 කරන්න. නැත්නම් මේක පොළොට වැටෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් play කරලා බලන්න. මම weapon එකක් ගත්තා ඊයේ බුවා. දැක්කද? වල පොඩි උණ්ඩයක් යනවා පේනවා ඉස්සරහට වගේ. මේක පේන්නේ නැත්නම් මම මේක ටිකක් දැනට ඔයගොල්ලන්ට පෙන්නන්න ඕනේ නේද? මේක ලොකු කරලා පෙන්නන්නම් කොහේ. 5 මේක උණ්ඩයක් නෙමෙයි මේක මෝටාර් එකක්. හරි. මම දැන් ප්ලේ කරලා වැදුවත් දැක්කද? හරි ලොකු උණ්ඩයක් ඉස්සරහට යනවා පේනවා. හරි. ඒතර එහෙනම් එහෙම තමයි වෙපන් එක වෙඩි තියෙන සිස්ටම් එක හදන්නේ. අපි ඊළඟ වීඩියෝවේදී තව මේකට වැඩ කැලේ දෙක එකතු කරගමු. එහෙනම් මගේ channel එක simple epic YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් සුබ දවසක්.